මේකේ වෙනස කරලා තියෙන මේක DDR5 වෙන්නේ. අපිට DDR4 ගහන්න බෑ. මං වගේනේ. මේකට මට දෙන්න පුළුවන් 10න් 7ක් විතර. හරි. Hi friends, ඉතින් නිශානුයි මායි අද යන පොඩි ගමනක්. අපි හිතුවා vlog එකක් කරන්න ඉතින්. අපි යන්නේ පොඩි වැඩකට නුගේගොඩ පැත්තට නේ. නුගේගොඩ පැත්තට යන්නේ පොඩි බඩු වගේක් ගන්න නිශාන්ට තමයි ගන්න යන්නේ. අපි ඒක මොකද කියලා වල ඉස්සරහට වෙන්නන්න ඒක මාර දෙයක්. ඒකෙන් මාර දෙයක් ඉස්සරහට කරන්න පුළුවන් නේද? කරන්න පුළුවන් දෙයක් ඒක. අපි ඉස්සරහට ගිහිල්ලා හම්බෙමු. මොකද ඉතින් පරාවියක් යාළුවෝ. nanotech එක. අපි යන්නේ අතරක nanotech එකට මේ නිශාන්ට මැෂින් එකක් ගන්න. මැෂින් එකක් ගන්න. කස්ටම් මැෂින් එකක් හදලා තියෙන්නේ. අපි හදමින් පවතින ගමන් ඉන්නේ. පොඩ හදන්නේ යාළුවෝ අපි එකපාර හදන්නේ අපි ටික ටික හදන්නේ. damages warranty කොච්චරක් වුණාද? 3 years. ඒක මේගොල්ලෝ Asus ළඟ දැන් ඒගොල්ලෝ prepare කරනවා. prepare warranty හැම එකක් prepare නැත්නම් replacement එක prepare කරන්න බෑ නම් replacement දැන් credit for. අත ඉස්සර තිබුණා. දැන් ඒගොල්ලෝ prepare කරනවා. invest එක තියාගෙන නැති කරනවා. නැත්නම් wifi adapter තිබුණා. ඒක ටික මේක. ඔක්කොම හරින්නේ බලන්න. Happy custom. Happy custom. YouTube channel එකක් කරනවා. ඔව්. තාම බෝ වෙන ගමන් දී. මොකක්ද ලා? මම නිරාගෙල ඉන්නවා ඩයිරෙක්ට් ඔෆ් නිරාගෙල ඉන්නවා තාම 5K වගේ. මොනවද බොක්ස්? ඩයිරෙක්ට් එක කියන්නේ vlogs. කියන්නේ ගේමින් එක. ස්ට්‍රීමින් වලට තමයි බිල්ඩ් එක කරන්නේ. ටික ටික තමයි කරන්නේ සතියේ. මට කියන්නේ ප්‍රොසෙසර් එක ගන්න asset එකක් වගේ යනවා. ඒක අවුලක් නෑ. ඒක සෙපරේට් දෙන්නේ නැහැ ප්‍රොසෙසර් එකනේ. මේ බිල්ඩ් එක ගෙනාවම දෙන්න පුළුවන් කියලා. පුළුවන්. voice එක දෙන්න. friends දැන් නිශාන් හරි සතුටින් ඉන්නේ. හරි සතුටින්. A few minutes later. මේක Z series එකක්. අර Z series කියන්නේ සාමාන්‍ය ඕගොල්ලෝ දන්නේ motherboard වල එන අන්තිම series එක. high end series එක. ඒකේ prime එක මම මේ tough එක ගේන එකේ tough එක තිබුණේ නැහැ. ඒක නිසා prime series එක ගන්නවා. මේකේ වෙනස කරලා තියෙන මේක DDR5 වෙන්නේ. අපිට DDR4 ගහන්න බෑ. ඊළඟ කන්න යන්නේ මොකද RAM kit පට්ට ගන්න DDR5 වල. ඒ කමන්නේ පිට හදාගෙන මේවා ගන්නවා. මේකේ board එක. ටන් ටඩා. board එක Wi-Fi adapters දෙනවා තියෙනවා මේකට. මේකේ පතරංග මෙයාර මේ ත්‍රිකෝණ වගේ එකනේ. ඔව් ත්‍රිකෝණ වගේ එක. මේ දෙන්නේ මේ heat sink set එක motherboard එක. M.2 heat sink එක. මෙතන M.2 දෙකක් ගහන්න ඕනේ. මෙතන heat sink එකක් තියෙනවනේ. ඔව්. මෙතන තව M.2 එකක් ගහලා මෙතන තව එකක් ගහලා. M.4යි. ඔව් M.2 තුනයි. මෙතන එක අනිත් එක. මෙතන එකයි මේ වහලා තියෙන එකයි. තුනයි RAM slot 4යි. ඉතින් දැන් මේ පොඩ්ඩක් කල්පනා කරන්නේ 12 gen යනවාද 13 gen යනවාද කියලා. හරිද? ඒක පොඩ්ඩක් බලන්න බජට් එක කැල්කියුලේට් කරලා යන්න පුළුවන් ගාන බලලා අපි යනවා. ඒ බලව අපි හිමින් සැරේ බිල් එක කරමු යාළුවා. හරිද? එහෙම කරාම මම ආපහු ස්ට්‍රීම් වලට එනවා. අපි ඉතින් ආවා නිශාන්ගේ ග්‍රැජුවේෂන් ෆොටෝ ටික ගන්න. කොහොමයි ෆොටෝස් ටික වෙන්න? මං වගේනේ. මං වගේ වෙනවා. ඉතින් අපි ඒ ටිකත් අරගෙන දැන් යන්න හදන්නේ. මම පොඩි පෝස්ටර් එකක් දැක්ක මේක. පෝස්ට් පැඩාව ඇත ආදරෙන් බලා ගන්න අයට දෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි ආවා බර්ගර් හවුස් එකට.
බර්ගර් එකක් කන්න දවල්ට. මේක මට ආසල් දෙන්නේ නැහැ. නිෂාන් බටේ ඇතුළට දානවා වගේ. බ්‍රෙඩ් මේකයි. ඉතින් මෙන්න මේක තමයි අපි ගත්තේ. මේක මොකද්ද? නිෂාන් මොකද්ද මේකට කියන්නේ? මේක මොකද්ද? ක්‍රිස්පි චිකන්. අපි ගත්තේ ක්‍රිස්පි චිකන් බර්ගර් එක ස්පෙෂල් එක කියන්නේ චීස් මේක අයියා. එගුයි දෙකම තියෙන එක. චීස් තියෙනවා. චිකන් තියෙනවා. කොම්ලෙට් එකක් තියෙනවා. මේ බටේ රසවලයක් දෙන්නේ උඹේ මට ආවේ. ඔයාලට පේන සයිස් එක මේක පට්ට සයිස් එක. බලමු කොහොමද කියලා. රසයි. හරි. මේක මේ අයිසි ගන්න රටේ තියෙන. මම ලුණු පොඩ්ඩක් අයින් කරගත්තා. මම මේ ලුණු ෆෑන් කෙනෙක් නෙමෙයි. ඔවුන හොඳයි. කීයද? මේකට මෙහෙම ස්ට්‍රීට් බර්ගර් එකේ බර්ගර් එකත් එක බලද්දී මේකට මට දෙන්න පුළුවන් 10න් 7ක් විතර. හරිද? ස්ට්‍රීට් බර්ගර් එකට මේක තාම සෙට් නෑ ඒ තරම්. මම මේ ගානත් එක්ක මේක මරු. මේ බලන්න ෆ්‍රෙන්ඩ්ස් මම වාහනේ හොදලා නැහැ මේ බෑ මේ හායි මම ෆ්‍රෙන්ඩ්ස් ඉන්ටීරියර් මුත් කරන්න කියන හරිද? AC එක හදලා ඉවරලා මේ ෆුල් ඉන්ටීරියර් ක්ලීන් අප් එකක් දෙන්න තමයි ඉන්නේ. ඒක මාසෙකින් දෙකකින් විතර වැඩේ කරනවා. එතකන් මොය මම ඔය රෙදි කෑල්ලකින් තමයි මේක ක්ලීන් කරන්නේ. නැත්තම් මම ලේසියෙන් මේ ෂාටස් මෙහෙම අරන් යන මොනස් වෙන්නේ මේගොල්ලෝ දන්න. ඉතින් නිෂාන්ගේ EK3 එක තියෙනවා මෙතන. තවත් EK3 එකක් මෙතන තියෙනවා. කසින්ස්ලානේ 300 කසින්ස්ලා. 300 ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි next vlog එකකින් හම්බෙමු.